ඔන්න නම් අද දවසෙත් සියලු දෙනාම Golden Talks IELTS Academy එකට සාදරයෙන් පිළිගන්නවා. අද දවසෙත් IELTS ගැන ගොඩාක් දේවල් අපි කතා කරනවා but very simple. ඒතර ගොඩක් අය මගෙන් අහලා තිබුණ දෙයක් තමයි IELTS examinations කරනවා නම් මොන රටවලටද යන්න පුළුවන් මොන රටවලට යන්න ඕනද අපි මේ IELTS කරන්නේ අනිවාර්යයෙන්ම කියන කාරණේ. එහෙනම් ඒකට ඉස්සරම උත්තරේ දෙන්නම්. ඔයා UK, USA, Canada, Australia, New Zealand වගේ එයාලගේ මදර් ටං එක ඉංග්‍රීසි වෙන කන්ට්‍රීස් තියෙනවනේ අන්නේ කන්ට්‍රීස් වලට යනවා නම් ඔයා IELTS කෙනෙක් කරලා තියෙන්න ඕනේ. දැන් ජපාන් වලට වගේ යනවා නම් මේ දවස්වල ගොඩක් ජපාන් වලටත් එනවා. එතකොට කරන්න ඕනේ එක්සැමිනේෂන්ස් වෙනස්. ඒ නිසා මේ කිව්ව රටවලට යනවා නම් ඔයා අනිවාර්යයෙන්ම IELTS එක්සැමිනේෂන් එක කරලා තියෙන්න ඕනේ. ඊළඟ කාරණාව තමයි මේ IELTS එක්සැමිනේෂන් එකට අපි රෙජිස්ටර් වෙන්නේ කොහෙද කියන එක. ඇත්තටම ලංකාවේ IELTS එක්සැමිනේෂන් එකට රෙජිස්ටර් වෙන්න ප්‍රධාන වශයෙන් ස්ථාන දෙකක් තියෙනවා. පළවෙනි එක තමයි බ්‍රිටිෂ් කවුන්සිල් එක, අනිත් එක තමයි IDP කියන ආයතනය. එතකොට මේ බ්‍රිටිෂ් කවුන්සිල් සහ IDP ඒ වගේ ශාඛා ගොඩක් තියෙනවා. ඒතර විශේෂයෙන්ම කියන්න ඕන ඔයා බ්‍රිටිෂ් කවුන්සිල් වෙබ්සයිට් එකට යන්න. එහෙම නැත්නම් IDP ලගේ වෙබ්සයිට් එකට යන්න. ඒ වෙබ්සයිට් වලට ගිහපුවාම ඒ වගේ ශාඛා කොහෙද තියෙන්නේ? ඊළඟට ඔයාට කොහොමද රෙජිස්ටර් වෙන්න පුළුවන්? මේ සියලුම දේවල් දැනගන්න පුළුවන්. ඇත්තටම ඔයාට IELTS වලට රෙජිස්ටර් වෙනවා නම් ක්‍රම දෙකක් තියෙනවා. එකක් ඔයාට ඒ ආයතනයට ගිහිල්ලා රෙජිස්ටර් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් පහසුම ක්‍රමය තමයි ඔන්ලයින් හරහා ඔයාට රෙජිස්ටර් වෙන්න පුළුවන්.